ඩොලර් මිලියන 250ක් වන ශ්‍රී ලංකා මුදලින් ගත් විට රුපියල් 18,000ට ආසන්න ගාණක් වන ලෝකයේ කිසිම කෙනෙකුට මිලදී ගත නොහැකි ලැම්බෝගිනි රථයක් ගැන තමා අද වීඩියෝ එකෙන් කියන්න යන්නේ. මෙම මෝටර් රථයේ විශේෂත්වය වන්නේ ලෝකයේ කිසිම ධනවතෙකුට මෙය මිලදී ගැනීමට නොහැකි වීම සහ මෙය ලෝකෙට ඇත්තේ එකක් පමණයි. මෙහි පෙනුම සාමාන්‍ය ලැම්බෝගිනි රථයකට වඩා ගොඩක් වෙනස් වන අතර මෙහි විශේෂ ලාම්පු පද්ධතියක්ද පිහිටා තිබෙනවා. ජෙට් යානයක රියදුරු අසන මෙන් මෙහි රියදුරු අසනද එකට සමානව පවතිනවා. පොළොව මට්ටමේ සිට මෙම රථය ගත් විට මේ ඇඟිලි කුරක තරම්වත් උස නෑ. එම නිසා මෙය සාමාන්‍ය මාර්ගවල ධාවනයට නුසුදුසු වෙනවා. මෙහි වඩාත්ම විශේෂත්වය වෙන්නේ මෙහි ආලේපනය කරලා තියෙන කොළ පහ ඉටි ආලේපනය සීරීමකට පවා ඔරොත්තු දෙන එක. තවත් මේ වගේ වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරලා තබා ගන්න. මේ වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ එක like කරන්න අමතක කරන්න එපා. සියලු දෙනාටම සුබ දවසක්.